මේ ඩොකියුමන්ට් එකේ බලමු අපි පේපර් සයිස් එක හදාගන්න ඕනේ A4 වලට. එහෙනම් කොහොමද පේපර් සයිස් හදාගන්නේ? ලේඅවුට් වලට ගියා. මේකෙන් තෝරගන්නවා සයිස් වලින් A4 කියන එක තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මාජින් ඔක්කොම මාජින්ස් ටික අඟල් 1.5කට හදන්න කියනවා. හරි? මාජින්ස් හතරම එහෙනම් මොකද්ද? 1.5කට හදනවා. මාජින්ස් වලට ගියා. හරි මෙතන තියෙන සෙටින්ස් වලින් මේ කියන්නේ ප්‍රීසෙට්ස් වල 1.5 තියෙනවද? නැහැ. ඒ නිසා මොකද කරන්න ඕනි? කස්ටම් මාජින් වලට ගිහිල්ලා මේ ඔක්කොම 1.5 කරන්න ඕනි. ටයිප් කරන්නත් පුළුවන් මේ වැඩි කරන්නත් පුළුවන්. හරි? හරි ඊට පස්සේ ඔරියන්ටේෂන් එක ලෑන්ඩ්ස්කේප්. හරි මෙහෙම කරමු. මාජින් වල ලෙෆ්ට් එකයි රයිට් එකයි 1.5 කරමු. টොප් බොටම් අඟල් 1 ගානේ තියමු. හරි අපි මේ මේල් මර්ජ් එකක් පාවිච්චි කරලා සර්ටිෆිකේට් එකක් හදලා ඒකේ සර්ටිෆිකේට් ටික හදාගන්න යන්නේ. ඔරියන්ටේෂන් එක ලෑන්ඩ්ස්කේප් කියලා දානවා. හරි? ඔන්න සෙටින්ස් ටික හැදුවා. දැන් ඒ විදිහට මේක වෙනස් වුණා පේපර් එක. ඊට පස්සේ මේකට වෝටර් මාක් එකක් විදිහට දාගන්න ඕනි මොකක් හරි පික්චර් එකක්. හරි මං යනවා ඉන්සර්ට් කොහෙද වෝටර් මාක් තියෙන්නේ? ඩිසයින් වල නේ. ඩිසයින් වලට ගියා. වෝටර් මාක් වලට ගියා. මට ඕනි පික්චර් වෝටර් මාක් එකක්. හරි? ඒ නිසා කස්ටම් වෝටර් මාක් වලට ගිහිල්ලා හරි මම පික්චර් වෝටර් මාක් එකකින් පික්චර් එකක් සිලෙක්ට් කරනවා. දැන් ගොඩක් වෙලාවට මේක දැන් සර්ටිෆිකේට් එකක් නම් ආයතනයේ ලෝගෝ එක වගේ පාවිච්චි කරන්න පුළුවන්. හරි මම from file ගිහලා මගේ image එක තෝරගන්නවා. හරි මම මේක තෝරගන්නවා watermark එක විදියට. හරි පේනවනේ පසුබිමේ තියෙනවා watermark එකක් තියෙනවා. හරි ඔන්න දැන් watermark එක දාලා තියෙන්නේ. ඊට පස්සේ mail merge එක පාවිච්චි කරලා සර්ටිෆිකේට් එකක් හදන්න ඕනේ. එතකොට mail merge එකක් පාවිච්චි කරලා සර්ටිෆිකේට් එකක් හදන්න නම් අපි ඒකට යන ලේසිම ක්‍රමය තමයි මොකද්ද? පියවර ටික හදා ගන්නවා. කොහොමද යන්නේ? mailin වල start mail merge වල step by step කියන එකට යනවා. mail merge wizard එකට. හරි මේකේ එතකොට අපිට පියවර කීයක් තියෙනවද? step by step යනකොට 6ක් තියෙනවා. 6න් පළවෙනි එකේ ඉන්නේ. මං හදන්නේ මේක මොන වර්ගයකද? select document type එකට මම තෝරගන්නවා letter කියන එක. letter තෝරගත්තා next. ඊට පස්සේ මොන document එකද මේකට පාවිච්චි කරන්නේ? මම දානවා මේ දැන් ඉන්න open කරලා තියෙන document එක තමයි ගන්නෙ. එහෙනම් මොකක්ද දෙන්නේ? use the current document දීලා next එකට යනවා. දැන් මෙතන තියෙනවා select recipient කියන එකකින් මේ certificate එක ලැබෙන්න ඕනි අයගේ විස්තර ටික. එතකොට මම ගාව දැනට තියෙනවා නම් ඒක තෝරලා ගන්න පුළුවන්. නැත්නම් අලුත් list එකක් type කරන්න පුළුවන්. මොන මම type a new list කියන එක දීලා create කරනවා. මේකේ තියෙනවා initial උයි. දැන් මේ තියෙන ඔක්කොම අපිට අදාළ නැහැනේ. හරි. එතකොට අපි customize කරගන්නවා columns ටික. title එකක් නෑ මේකේ. තියෙන්නේ initial last name course followed grade කියලා. හරි. එහෙනම් last name අපි අනවශ්‍ය ටික ඉවත් කරමු. select කරා delete කරා මෙතනින් years කියලා දෙනවා. delete years. හරි last name එක ඕනිනේ. ඊට පස්සේ මෙතෙන් ඕනි අපිට first name එක වෙනුවට අපි දාමු rename කරගමු initial කියලා. හරි title එකක් තියනවද? නෑ title එකක් නෑ. ඒ නිසා ඒක delete කරනවා. හරි අමතර ඕනි course followed එකයි grade කියලා. එහෙනම් අලුතෙන් fields add කරන්න පුළුවන් කොහොමද? add කියන බටන් එකේ click කරලා එතන දෙනවා මට ඕනි ඊළඟ එක course followed. හරි තව එකක් ඕනි add එකකින් ගත්තා grade එක.
හරි ඔන්න ඕනි ටික හරි මේ ටිකට දැන් data ටික මම ඇතුළත් කරන්න ඕනේ මොකද්ද නම තියෙනවා AB initial last name එක තියෙනවා එදිරිමාන්න කියලා හරි ඊට පස්සේ කෝස් එකට දාමු අපි ෆලෝ කරපු කෝස් එක computer application assistant එයා ග්‍රේඩ් එක ක්‍රෙඩිට් පාස් කියලා තියෙනවා කෝස් එක මාරුණානේ මේක එන්න ඕනි මෙතෙන්ද එන්න තිබ්බේ මොකද්ද computer application assistant හරි අලුත් ෆීල්ඩ් එක අලුත් පේලියකට යන්නේ කොහමද new entry එකෙන් දෙවෙනි කෙනාගේ නම තමයි CD පළවෙනි කෙනා AB දෙවෙනි කෙනා CD හරි අපි දාමු CD කාංචනා දාමුකෝනේ හරි අපි යාගේ කෝස් එකට දාමු ICTT හරි කාංචනාගේ ගත්ත ග්‍රේඩ් එක අපි දාමු distinction කියලා distinction එකක් new entry එකක් ගියා ඊළඟ එක්කෙනා අපි දාමු EF කියලා EF කවුද දාන්නේ නම මොකක්ද උදයන්ගනි EF උදයන්ගනි කියලා දාමු උදයන්ගනි නෙමෙයිනේ නේ හරි අපි දාමු යාගේ කෝස් එක මොකද්ද computer application assistant හරි එයා අරන් තියෙනවා merit pass එක හරි ඔච්චරයි තියෙන්නේ ඔන්න මං ලියුම ලැබෙන්න ඕනි සර්ටිෆිකේට් එක ලැබෙන්න ඕනි යාගේ විස්තර 100ක් ඉන්නවනම් 100ම විස්තර මේකට දානවා හරි හරි දැන් ඔන්න ඒක සේව් කරන්න ඕනි මම මේකට ගන්නම් සර්ටිෆිකේට් ලිස්ට් කියලා තේරෙන නමක් දාන්න ඕනේ නැත්නම් database 1 2 3 කියලා දාලා හරියන්නේ නැහැ හරි සර්ටිෆිකේට් ලිස්ට් කියලා දීලා සේව් කරනවා හරි ඔන්න අපේ ලිස්ට් එකේ ඉන්න අය තියෙනවා කවුද ඉන්නේ ඔය දුන්න නම් ටික තියෙනවා හරි මෙතනින් අපි තුමු 100ක් තියෙනවා 50යි ඕනි ඕනි 50 විතරයි තෝරගන්න මට මේ 3යිනේ තියෙන රෙකෝඩ්ස් ඒ තුනම මම ඕකේ කරලා ගන්නවා හරි ඊට පස්සේ දැන් අපේ ડોකියුමන්ට් එක ටයිප් කරන්න පුළුවන් රයිට් එහෙනම් මෙතනින් ඊළඟ පියවරට යනවා රයිට් යුවර් ලෙටර් කියන එකට හරි මෙතන දෙනවා මං හරි මේකේ තියෙනවා ශ්‍රී ලංකා කම්පියුටර් ප්‍රයිවට් ලිමිටඩ් ඊට පස්සේ ඊළඟට තියෙනවා content එක අපි මේක formatting ටික පස්සේ යදමු this is to certify that හරි මෙතෙන්ට එනවා initial ඊළඟට last name කොහොමද ගන්නෙ merge fields තමයි ගන්න එහෙනම් කොහොමද යන්නේ mail merge වල initial මේ තියෙන්නේ හරි initial space එකක් තියමු ඊළඟට කවුද last name එක ගන්නවා හරි ඊට පස්සේ enter කරා මෙතන දානවා has successfully completed the diploma in course එක එනවා මොකද්ද course එක ගන්නෙ merge field වලින් course followed කියන එක ගන්නවා ඊළඟට with එකට පස්සේ එනවා මොකද්ද grade එක නේද එකක් ගන්නවා grade කියන එක හරි ඊළඟට මෙතන තියෙනවා date of award කියලා 12th March 2022 හරි ඔන්න ওই ටික තමයි සහතිකයට එන්න ඕනේ දැන් එතකොට අපි මේක හදා ගන්න ඕනේ මේක ෆෝමැට් කරන්න කියනවා එතකොට පළවෙනියට මෙන්න මේ ශ්‍රී ලංකා කම්පියුටර්
ප්‍රයිවට් ලිමිටඩ් කියන එකේ ෆොන්ට් සයිස් එක එන්න ඕනි හෝම් එකට ගියා 24ක්. හරි. ඊට පස්සේ මේ ටික ඔක්කොම තියෙන්නේ සෙන්ටර් වෙලා. අපි සෙන්ටර් කරගමුකෝ. හරි. ඊළඟට මේකේ ෆොන්ට් එකත් මාරු කරන්න තියෙනවා. ෆොන්ට් එක තියෙන්නේ Adobe Gothic. හරි. හරි. එහෙම නැත්තම් ආසන්න එකක් දාන්න. හරි. අපි ඒ ෆොන්ට් එක නැත්තම් අපිට ආසන්නයේ තියෙන ෆොන්ට් එකක් දාන්න පුළුවන්. හරි. අපි ඒකේ කියන ෆොන්ට් එක නැති නිසා මම මේ තියෙන එකම තියෙනවා. ඊළඟට ඒක බෝල්ඩ් කරන්න ඕනි. හරි. බෝල්ඩ් කරන්න ඕනි. ඊට පස්සේ මේ ටිකට තව තියෙනවා ෆොන්ට් සයිස් එක ෆොන්ට් සයිස් එක 18ක් කරන්න ඕනි. ෆොන්ට් එකත් වෙනස් කරන්න ඕනි. කියලා තියෙන ෆොන්ට් එක නැත්තම් අපි වෙන එකක් පාවිච්චි කරත් කමක් නැහැ. හරි මම මෙතනින් තියෙන එකක් ගන්නම්. ඔන්න ෆොන්ට් එකක් දාගත්තා. ඊළඟට 18යි. තව තියෙනවා මේකේ දකුණු පැත්තට මේක දෙවෙනි පේලියට හරි මෙතනින් අපිට පුළුවන් හරි ඔන්න සර්ටිෆිකේට් එක ඊට පස්සේ දකුණු පැත්තේ තියෙනවා සීල් එක වගේ එකක්. කොහොමද යන්නේ? ඉන්සර්ට් ෂේප්ස් වල මෙන්න මෙතන තියෙනවා. මේකක් අපි ගමු. හරි. කලර් එක එතකොට ඔයාලට ඕන නම් ෂේප් ෆිල් එකේ කලර් එක වෙනස් කරගන්න පුළුවන්. ඒක ඇතුලේ තියෙනවා ටෙක්ස්ට් එකක්. add text කියන එකට ගිහිල්ලා මොකද්ද ටයිප් කරන්නේ? SL CPL. හරි. හරි ඔය විදිහට සීල් එක වගේ තියෙනවා. ඒත් අපි බෝල්ඩ් කරමු. හරි නේද? හරි ඔය විදිහට ඕක තමයි එතකොට අපේ සර්ටිෆිකේට් එක හදන්න ඕනි එක. ඊට පස්සේ මේකට බෝඩ් එකක් දාන්න ඕනේ. කොහොමද බෝඩ් එකක් දාන්නේ? කොහොමද දාන්නේ? මෙතනින් ගියා බෝඩ් එකේ බෝඩ් ඇන්ඩ් ෂේඩින් කියන එකට ගියා. පේජ් බෝඩ් එකක් අනේ ඕනේ නේද? හරි පේජ් බෝඩ් එකක් අපි දාමු. මෙතනින් මම මේකේ apply to කියන එකට edge of the page කියන එක වෙනුවට text කියන එක දෙනවා. හරි. header footer කියන දෙකත් අයින් කරනවා. ඕකේ කර. හරි. ඔන්න සර්ටිෆිකේට් එක ඇවිල්ලා තියෙනවා. දැන් අපිට බෝඩ් එක තියෙනවා එළියට ගිය නිසා මේක චුට්ටක් ඇතුළට ගමු. හරි. ඔන්න සර්ටිෆිකේට් එක හදලා ඉවරයි. දැන් මේක ඔයාලා සේව් කරන්න ඕනි කොහමද? මේන් ඩොකියුමන්ට් එකනේ මේක නේද? එහෙනම් ඔන්න මම සේව් කරනවා. මගේ ඩොකියුමන්ට් ෆෝල්ඩර් එක ඇතුලේ අපි this PC එකේ ගමු. this PC එකේ ඩොකියුමන්ට් වල සේව් කරමු. හරි. මේකට නමක් දෙන්න ඕනේ මොකද්ද? සර්ටිෆිකේට් කියලා දෙමු. සර්ටිෆිකේට් SLCPL කියලා දාමු. SLCPL. හරි ඔන්න මම ඒක සේව් කරා. මේක මේන් ඩොකියුමන්ට් එක නේ නිසා මම මේන් කියලා දෙනවා. හරි. මේන් කියලා දීලා සේව් කරනවා. හරිද? ඔන්න දැන් මගේ මේල් මර්ජ් එකේ පියවර කීයක් ඉවරද? 4ක් ඉවරයි. දැන් මට තියෙනවා ඊළඟ පියවරේදී ප්‍රිවිව් කරන්න. හරි.
තොර කෝස් එක නේම් එක ඔය ටික තමයි එන්න ඕනේ. හරි. ඔන්න මම ප්‍රිවිව් letter. හරි නේද? එදිරිමාන්න diploma in computer application assistant credit pass කියලා තියෙනවා date එක තියෙනවා. හරි නේද? හරි. ඊට පස්සේ මෙතනින් ඔයාලට බලන්න පුළුවන් අනිත් අය. හරි. ඔන්න කාංචනා ඉන්නවා. උදයාංගනී ඉන්නවා. හරි. එයාලට අදාළ කෝස් එක තියෙනවා. එයාලට අදාළ ග්‍රේඩ් එක තියෙනවා. හරි නේද? හරි. එහෙනම් අවසාන පියවරට යනවා. complete the merge කියන එකෙන් print ඕනම් print දෙන්න පුළුවන් මේ certificate ටික. එහෙම නැත්නම් save කරලා තියාගන්න පුළුවන් edit individual letters කියලා දීලා all කියලා දුන්නා. හරි. ඔන්න certificate කීයක් හැදුනාද? 3ක් හැදුනා. හරි. certificate 3ක් හැදුවා. මේ දැන් ඊට පස්සේ අපි මේක save කරන්න ඕනි merge කියලා. කොහොමද save කරන්නේ? file save ගියා. හරි. මේකට අවසානට දෙනවා මම නම merge කියලා දෙනවා. හරිනේ? ඔන්න එතකොට mail merge එක පාවිච්චි කරලා අපි සර්ටිෆිකේට් එකක් හදන එකක් තමයි කරේ.